live at 7. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් ඔබෙත් වන්නේ රාත්‍රී 7 අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින්. සුපුරුදු පරිදි අදත් ප්‍රවෘත්ති මැදිරිය සිට ඔබ හමුවන මම නදීක කරුණානායක. මම චවිකා ගුණසේකර මුල් අවධානයේ දවසේ ප්‍රධාන පුවත් සිරස්තල. ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනයේ අවශ්‍යතාව ජනපති යලි අවධාරණය කරයි. අපට අවශ්‍ය වන්නේ විභාගවල පෙනී සිට සමත් වීමට පමණක් දරුවන් සකස් කිරීම නෙවෙයි. අපට අවශ්‍ය වෙන්නේ අපේ රටේ ආර්ථික හා සමාජීය ප්‍රගමනය සඳහා සක්‍රීය ලෙස දායක වන්නට පුළුවන් දරුවෙකු හදා ගන්නට. සිව් දින නිල සංචාරයකට අගමැතිවරයා ඉන්දියාවට. ඉකුත් රජය සමයේ මැති ඇමතිවරුන්ට මිලදීගත් වාහන ගැන පාර්ලිමේන්තුවේදී හෙළිදරව්වක්. ලක්ෂ 28000ක වාහන රන් තියෙනවා. කැබිනට් ඇමතිවරුන්ට බිලියන 1.6ක ලක්ෂ 16000ක රන් තියෙනවා. රාජ්‍ය ඇමතිවරුන්ට අරන් තියෙනවා මිලියන 652ක. නියෝජ්‍ය ඇමතිවරුන්ට අරන් තියෙනවා මිලියන 564ක. ඔය රට දැනගන්නත් ඕනේ මොකද අඩු ගන්න ඉස්සරහටවත් ඔය පාලනය වෙන්න. පොදු ජන පෙරමුණෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අභියෝගයක්. මම අභියෝග කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්න මන්ත්‍රීවරුන්ට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ පින්තූරේ ගහලා මැතිවරණකට යන්න පුළුවන්. නව කොරෝනා වෛරසය ගැන ලෝකෙට හෙළිකළ චීන ජාතික වෛද්‍යවරයාත් වෛරසය ආසාදිනෙන් මියයයි. කටහඬ පරීක්ෂාවට රන්ජන් කළ චෝදනාව. ගුරුකාරයන්ගේ නාලිකාව තමයි සේරම කරන්නේ. නමුදුරින් මම ජනතාවට කියනවා නරුතරමා සංග්‍රහත්තේට කුඩු වලට විරුද්ධව කුඩු නාලිකාට විරුද්ධව අපි එක්ක වෙමු. මෙරට අධ්‍යාපනීය ශිෂ්‍ය කේන්ද්‍රීය ක්‍රමයකට යා යුතු ඇති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අවධාරණය කරනවා. කොළඹ ආනන්ද විද්‍යාලයේ සත්මහල් ගොඩනැගිල්ල සිසු අයිතියට පත් කිරීමේ අවස්ථාවට එක්වමින් ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා. කොළඹ ආනන්ද විද්‍යාලයෙන් බිහි වූ ප්‍රථම ජනාධිපතිවරයා වන ගෝඨාභය රාජපක්ෂ මහතා පාසල් පෝතක බාලදක්ෂයන් විසින් පිළිගැනීමෙන් අනතුරුව ශිෂ්‍ය භට උත්තමාචාරයක්ද ජනාධිපතිවරයා වෙනුවෙන් පැවැත්වුණා. අනතුරුව මාතෘභූමිය වෙනුවෙන් ජීවිතය කැප කළ ආදි ආනන්දීය රණවිරුවන් වෙනුවෙන් පුෂ්පෝපහාර දැක්වූ ජනාධිපතිවරයා විද්‍යාලීය ආදි කර්තෘවරුන් සීකරමින් හෙන්රි ස්ටීල් ඕල්කට් පිළිරුවටද පුෂ්පෝපහාර දැක්වුවා. රුපියල් කෝටි 62ක වියදමින් කොළඹ ආනන්ද විද්‍යාලයේ අභිනවයෙන් නිදි කෙරුණු සත්මහල් ගොඩනැගිල්ල සිසු අයිතියට පත් කෙරුණේ ඉන් අනතුරුවයි. ගුරු කේන්ද්‍රීය විභාග කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමයකින් ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමයකට දැන් අපේ ආයුතුමයි. අපට අවශ්‍ය වන්නේ විභාගවල පෙනී සිට සමත් වීමට පමණක් දරුවන් සකස් කිරීම නෙවෙයි. අපට අවශ්‍ය වෙන්නේ අපේ රටේ ආර්ථික හා සමාජීය ප්‍රගමනය සඳහා සක්‍රීය ලෙස දායක වන්නට පුළුවන් දරුවෙකු හදා ගන්නට. ඉහළ ගුණාත්මක භාවයෙන් යුතු තෘතීය අධ්‍යාපන ක්‍රමයක් සැකසීම මගේ ප්‍රධාන අරමුණයි. විශ්වවිද්‍යාල අධ්‍යාපනය දියුණු කරනවා වගේම වෙනත් තෘතීය මට්ටමේ අධ්‍යාපනය ලබා දෙන ආයතනද අපි ස්ථාපිත කළ යුතුයි. වෘත්තීය පුහුණුව තුළින් සාර්ථකත්වය කරා බොහෝ ශිෂ්‍යයන්ට පියනගන්නට පුළුවන්. සෑම දරුවෙකුටම අපේ පාසල් තුළින් ගෝලීය භාෂාවක් වූ ඉංග්‍රීසි භාෂාව හොඳින් ඉගැන්වීමට කටයුතු යොදන්නට ඕනේ. අප විසින් ඉදිරිපත් කර ඇති අධ්‍යාපන ප්‍රතිපත්ති මාලාවත් රට සංවර්ධනය කිරීමේ රාමුවක් තුළ අධ්‍යාපනය දැඩි වෙනසක් කිරීමට අපි බලාපොරොත්තු වෙයි. අප තවදුරටත් දියුණු වෙමින් පවතින රටක් කියන මානසිකත්වයෙන් ඉවත් වී සැබෑ දියුණුව අත්කර ගන්නට නම් අපට ඒ සඳහා දැක්මක් හා සලස්මක් තිබිය යුතුයි. අද අපට ඒ තිබෙනවා. අතීතයේ අපි බරපතල අභියෝග ජයගත් ජාතියක්. අනාගතයේ අපට ඒ කළ හැකි. ඒ සඳහා අපට අවශ්‍ය වන්නේ එකමුතුකම හා නිසිනාකත්වයයි. මේ අතර ජනාධිපති ලේකම් කාර්යාලයේ ඉදිරිපිට විරෝධතා පැවැත්වීම සඳහා වෙන් කර ඇති ස්ථානයේ සමස්ත ලංකා ඩෙංගු මර්ධන සහායකයින්ගේ සංගමය අද විරෝධතාවක් පැවැත්තුවා. මෙම අවස්ථාවේදී විරෝධතාකරුවන් හමුවට පැමිණි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඔවුන්ගේ ගැටලුවලට සියවධානය යොමු කළා. ඒ අනුව ජනාධිපතිවරයා ලබා දුන් පොරොන්දුවක් මත විරෝධතාවය අවසන් කෙරුණා. අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද පස්සුරුවේ ඉන්දියාව බලා පිටත්ව ගියා. ඒ සිව් දින නිල සංචාරයක් සඳහායි.
අද පසර 1:50ට පමණ ශ්‍රී ලංකන් ගුවන් සේවයට ඇත් UL 195 හදාරන ගුවන් යානයෙන් පිටත්ව ගිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මෙරට වේලාවෙන් අද පසර 5:30ට පමණ ඉන්දියාවේ නවදිල්ලි නුවර ඉන්දිරා ගාන්ධි ජාත්‍යන්තර ගුවන්තොටුපළෙන් එරටට ළඟා වුණා. මෙම සංචාරයට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සභාපති ජී.එල්. පීරිස් මහතා, ඩග්ලස් දේවානන්ද මහතා, ආර් තොණ්ඩමන් මහතා ඇතුළු අමාත්‍යංශ ලේකම්වරු කිහිප දෙනෙකුද එක්ව සිටිනවා. ඉන්දියා සංචාරයේදී මහින්ද රාජපක්ෂ මහතා ඉන්දිය ජනාධිපති රාම්නාත් කෝවින්ද මහතා සමග මෙන්ම අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා සමගද ද්විපාර්ශ්වීය සාකච්ඡා සිදු කිරීමට නියමිත බවයි අග්‍රාමාත්‍ය ලේකම් කාර්යාලය ප්‍රකාශ කළේ. මීට අමතරව ඉන්දිය විදේශ අමාත්‍ය ආචාර්ය සුබ්‍රමණියම් ජයශංකර මහතා සහ තවත් ජ්‍යෙෂ්ඨ නිලධාරීන් රැසක් සමගද අග්‍රාමාත්‍යවරයා මෙම රාජ්‍ය සංචාරයේදී සාකච්ඡා පැවැත්වීමට නියමිතයි. ඉන්දියානු සාගරයේ මුහුදු මාර්ග සුරක්ෂිත කිරීම සඳහා ශ්‍රී ලංකාව ඉන්දියාව සහ මාලදිවයින විසින් අත්සන් කරන ලද ත්‍රිපාර්ශ්වික සමුද්‍රීය ආරක්ෂණ ගිවිසුම ශක්තිමත් කිරීම පිළිබඳවද මෙහිදී අවධානය යොමු කෙරෙනු ඇති. ඉන්දියාවේ පූජනීය බෞද්ධ සිද්ධස්ථාන වෙත ගුවන් ගමන් සේවා පුළුල් කිරීම සම්බන්ධවද මෙම සංචාරයේදී අවධානය යොමු කෙරෙනු ඇති බවත් අග්‍රාමාත්‍ය මාධ්‍ය ඒකකය පවසනවා. දෙදස් පහළව වසරේ සිට මේ දක්වා පැවති ආණ්ඩුව රුපියල් ලක්ෂ 28,000කට අධික මුදලක් වැය කරමින් ඇමතිවරුන් සඳහා වාහන බිලතීගෙන ඇති බවට අද පාර්ලිමේන්තුවේදී අනාවරණය වුණා. ඒ ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා මුදල් ආර්ථික සහ ප්‍රතිපත්ති සංවර්ධන අමාත්‍යංශයෙන් කළ ප්‍රශ්න කිරීමකදී 2015 වසරේ ජනවාරි මාස 8 වෙනිදා සිට මේ දක්වා කාලය තුළ කැබිනට් අමාත්‍යවරුන්, රාජ්‍ය අමාත්‍යවරුන් සහ නියෝජ්‍ය අමාත්‍යවරුන් සඳහා මිලදීගත් වාහන සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා මෙම ප්‍රශ්නය යොමු කර තිබුණා. මුදල් ආර්ථික සහ ප්‍රතිපත්ති සංවර්ධන අමාත්‍යංශයෙන් ඊට පිළිතුරු අපේක්ෂා කර තිබූ අතර පිළිතුරු ලබා දුන්නේ ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායක අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතායි. බිලියන 2.8ක් දක්වා ලක්ෂ 28,000ක වාහන අරන් තියෙනවා යහපාලන ආණ්ඩු කාලේ. ඒවා තියෙනවා ලෑන් ක්‍රූසර් බෙන්ස් වාහන ගණනාවක් තියෙනවා. වාහනවල එකින් එක අවුරුද්ද, මිල, ඩියුටි, ජාතිය හැමදේම තියෙනවා. දීර්ඝ මේ විස්තරයක් ගරු මන්තුමා. ලක්ෂ 28,000ක වාහන රන් තියෙනවා. කැබිනට් ඇමතිතුරුන්ට බිලියන 1.6ක ලක්ෂ 16,000ක රන් තියෙනවා. ස්ටේට් මිනිස්ටර් රාජ්‍ය ඇමතිතුරුන්ට අරන් තියෙනවා මිලියන 652ක. නියෝජ්‍ය ඇමතිතුරුන්ට අරන් තියෙනවා මිලියන 564ක. ලක්ෂ 28,000ක් පැනලා වාහන අරගෙන තියෙනවා මිල වශයෙන්. රට දැනගන්නත් ඕනේ මොකද අඩු ගන්න ඉස්සරහටවත් ඔය පාලනය වෙන්න අපි මේ වෙලාව වරන් කියමු පාර්ලිමේන්තු වේලාවට වඩා වැඩගත් වෙනවා මත රටේ මිනිසුන්ගේ මුදල් ඉතුරු කරගන්න එක. ඒ අනුව අදාළ කාලයේ අමාත්‍යවරුන් මිලදීගත් වාහන සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවට කරුණු ඉදිරිපත් කෙරුණා. එම අනාවරණයට අනුව කැබිනට් අමාත්‍යවරුන් 28 දෙනෙක්, රාජ්‍ය අමාත්‍යවරුන් 16 දෙනෙක් සහ නියුච අමාත්‍යවරුන් 10 දෙනෙක් සඳහා එම වාහන මිලදීගෙන තිබුණා. කැබිනට් අමාත්‍යවරුන් 28 දෙනා සඳහා වාහන මිලදී ගැනීමට වැය කර තිබූ මුදල රුපියල් ලක්ෂ 16,512.2ක්, රාජ්‍ය අමාත්‍යවරුන් 16 සඳහා වාහන මිලදී ගැනීමට රුපියල් ලක්ෂ 6,228.5ක් වැය කර තිබූ අතර නියුච අමාත්‍යවරුන් 10 සඳහා වාහන මිලදී ගැනීමට රුපියල් ලක්ෂ 5,649.9ක් වැය කර තිබුණා. ඒ අනුව 2015 වසරේ ජනවාරි මාස 8 වෙනිදා සිට මේ දක්වා අමාත්‍යංශ සඳහා වාහන මිලදී ගැනීමට වැය කර තිබූ මුදල රුපියල් බිලියන 2.8ක් හෙවත් ලක්ෂ 28,000කට අධිකයි. අපේ රටේ ආර්ථිකයේ තිබුණු තැනයි අපේ රටේ අමාත්‍යවරු සහ නියෝජ්‍ය අමාත්‍යවරු රාජ්‍ය මුදල් වියදම් කරපු ආකාරය පිළිබඳව යම් පැතිකඩක් තමයි මේ වාහන පාවිච්චි කරලා පෙන්නුම් කරන්නේ. ඔබතුමා දන්න පරිදි අමාත්‍යවරුන්ගෙන් යම් කණ්ඩායමක් නැවත ඔබතුමාගේ ආණ්ඩුවේ අමාත්‍යවරු. සමහර අයත් ඔබතුමාගේ ආණ්ඩුවේ යලි රාජ්‍ය අමාත්‍යවරු. මෙහි පැත්තේ ඉන්න කොටත් ඒ සුඛ විහරණ සහිත ජීවිත ගත කරා. නැවත ඔබතුමාලගේ ආණ්ඩුවෙත් ඒ අය රාජ්‍ය අමාත්‍යවරු බවට පත් වෙලා තිබෙනවා. සමහර අය කැබිනට් අමාත්‍යවරු බවට පත් වෙලා තිබෙනවා. අධිකතම මිල ගණන් වල තමයි මේ වාහන ගෙනලා තිබෙන්නේ. ඒසො ඔබතුමාගෙන් දැනගන්න කැමති මෙම වාහන ප්‍රසිද්ධියේ වෙන්දේසි කොට එක්වර විශ්‍රාම වැටුප ගෙවන අයගේ කප්පාදු කරපු විශ්‍රාම වැටුප ගෙවන්න පුළුවන්ද? එහෙම නැත්නම් මහරගම රෝහලේ ස්කෑන් යන්ත්‍රයක ප්‍රශ්නයක් තිබෙනවා. ඒ ලබා දෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් මේ වාහන නැවත ඔබතුමාලා අතර බෙදා ගන්නවද කියන එක තමයි මට දැනගන්න ඕනකම තිබෙන්නේ. එකක් කිව්වේ එහෙ හිටපු ඇමතිතුරු රාජ්‍ය ඇමතිතුරුලා තියෙනවද කියලා මෙහෙ. ඔය එහෙම වෙන්න ඇති. 2014 දිස්ත්‍රික්ක හිටපු අය හුඟක් අය කියලා කැබිනට් ඇමතිගමුක් දත් ඒ පැත්තේ. එහෙම වෙලා තියෙනවා. ඉතිහාසෙ. තමුන්නාන්සත් ආණ්ඩුවල ඉන්නලා තියෙනවා. තමුන්නාන්සත් ඇමතිගම් කරලා තියෙනවා ඉතිහාසෙ. ඒක තමයි ඉතිහාසෙ. ඒතකොට වාහන පාවිච්චි කරලා තියෙනවා. වාහන පාවිච්චි කරලා නැහැ කියලා කියන්න බෑ. හැබැයි මේ ඔබතුමාලගේ ආණ්ඩුව
ඔබතුමාත් මේක ඇඟබේරෙන්න බෑ මේක වෙන්දේසි කරන්න කියලා අපි උඩින් තියලා. ඔබතුමාලා ඒ ආණ්ඩුව ඉවත් කරන්න කියපුවාම ඉවත් නොකරපු පක්ෂයක් එදා උදව් කරා මේ හැම දෙයකටම. ඒ විතරක් නෙමෙයි අරලියගම මන්දිරේට පිටිපස්සෙන් ගිහිල්ලා පිටිපස්ස දොරෙන් ගිහිල්ලා ඇවිල්ලා නෙමෙයි ඉස්සරහ දොරෙන් ගිහිල්ලා පරීක්ෂණ පවත්තන නඩු දාන්න ඔබතුමාලා කෙලින්ම ඒ ආණ්ඩුවත් එක්ක හිටපු අය. ඒ නිසා අපිට කියනවා නම් මේවා වෙන්දේසි කරන්න කියලා ඇල්ලලා. හරි ඔබතුමාලාට කරන්න තිබ්බ මේවා ගන්නකොට නැත කරන එක. ශ්‍රී ලංකන් ගුවන් සමාගමට ගුවන් යානා මිලදී ගැනීමේදී සිදුව ඇතැයි කියන දූෂණ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගන්නා ලෙස අදාළ සමාගම අල්ලස් කොමිසමට දැනුම් දුන් බව අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. කපිල චන්ද්‍රසේන සහෝගේ බිරිඳ මේ වෙනුවට අත්අඩංගුවට ගෙන ඇති බව වාර්තා වේ. එක්සත් රාජධානී ක්‍රවුන් අධිකරණ තීන්දුවට අදාළ නිල ලේඛන එක්සත් රාජධානී බරපතල වංචා කාර්යාල විසින් ප්‍රසිද්ධියට පත් කර ඇත. නීති උපදෙස් ලබා ගැනීමෙන් අනතුරුව වගකීතු පාර්ශ්වයන්ගෙන් වන්දි ලබා ගැනීම සඳහා නීතිමය පියවර ගැනීමට ශ්‍රී ලංකා න්‍යායලයන් සමාගම අපේක්ෂා කරයි. මේ ශ්‍රී ලංකා ගුවන් සමාගම පිළිබඳව පසුගිය යහපාලන රජිය කාලේ හිටපු ජනාධිපතිවරයා විසින් කොමිසමක් පත් කරලා ඒ කොමිසමට යම් යම් කාරණා ඉදිරිපත් කරලා තියෙනවා. ශ්‍රී ලංකා ගුවන් සමාගමේ නිලධාරීන් විසින් කරලා තියෙනවා. මේ සම්බන්ධව එවකට ඉඳන් පරීක්ෂණයක් කරලා තියෙනවා, නීතිපතිට යොමු කරලා තියෙනවා. නමුත් ක්‍රියාමාර්ගයක් අරගෙන නැහැ. මේකට නොයෙකුත් චෝදනා තියෙනවා. හිටපු යහපාලන ආණ්ඩුවේ සමහර ඇමැති ඇමතිගොල්ලෝ මේකෙන් වාසි අරගෙන මේක යට ගැහුවයි කියලා. හැබැයි මේ සිද්ධිය එළියට ආපු වෙලාවෙම කරු ජනාධිපතිතුමා නීතිපතිතුමාව දැනුවත් කරලා වහාම විමර්ශනයක් කරලා අවශ්‍ය කටයුතු කරන්න උපදෙස් දීලා තියෙනවා. ශ්‍රී ලංකා ගුවන් සමාගමේ මේ පිළිබඳව නීත්‍යානුකූලව පැමිණිල්ලක් ඉදිරිපත් කරලා තියෙනවා අල්ලස්වාද දූෂණ කොමිෂන්. මේ ගැන පළවෙනි වාර්තාව ආවේ 2017 මයි 2016 තමයි UK Export Finance UI මේ ගැන දැනගෙන ලංකාවට දෙන්න ගිය සමහර මුදල් ගැන ඒකත් දැනගෙන ඒ වගේම මම හිතන්නේ එයාබස් එකේ ඔකට හිටපු ප්‍රධාන නිලධාරී පීටර් එන්ඩර්ස් මේ ටික දුන්නා. ඒත් කරුණු අපි ළඟ තිබුණ නැහැ. ඒත් CID එක මේවා තිබුණා. මෙහෙම අල්ලස් චෝදනාවක් ඔප්පු වෙලා තියෙනවා පිළිගන්න තියෙනවා නම් අපිට අනාගතේ එයාබස් ගන්න බැරි වෙනවා. දෙවනු අපි මේ ගත්ත එයාබස් වෙනුවෙන් අපි වන්දියක් ඉල්ලනවාද කියලා. එංගලන්ත ඔක්කොම වන්දිය අරගෙන මේ බිලියන ගත්තේ අපි වෙනුවෙන්. අපි දැන් අපේ කැලලත් ගන්න ඕනේ. පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාව හෙවත් කෝප් කමිටුවේ නව සභාපතිවරයා ලෙස එහි හිටපු සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නැති මහතා අද යළිපත් කෙරුණා. එමෙන්ම කෝපා හෙවත් රාජ්‍ය ගිණුම් පිළිබඳව කාරක සභාවේ සභාපති දුරයටත් එහි හිටපු සභාපති ලසන්ත අලකේවන්න මහතාවම පත් කර තිබෙනවා. පාර්ලිමේන්තු සැසිවාරයේ කල්දැමීමත් සමග එහා සම්බන්ධ කාරක සභා සහ කමිටුද විසිරුවා හැරුණා. ඒ අනුව 8 පාර්ලිමේන්තුවේ 7 සැසිවාරය ආරම්භ කිරීමෙන් පසු පාර්ලිමේන්තු කමිටුපත් කෙරුණු අතර කොප් සහ රාජ්‍ය ගිණුම් පිළිබඳ කාරක සභාවේ සමාජිකයන් පත් කිරීමද සිදු කෙරුණේ ඒ අනුවයි. එහිදී පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාව හෙවත් කොප් කමිටුවේ නව සභාපතිවරයා ලෙසින් එහි හිටපු සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නැති මහතාම පත් කිරීම විශේෂත්වයක්. මේ අතර රාජ්‍ය ගිණුම් පිළිබඳ කාරක සභාව හෙවත් කෝපා කමිටුවේ නව සභාපතිවරයා බවට පත් වූයේද එහි හිටපු සභාපති ලසන්ත අලගියවන්න මහතායි. මේ අතර කෝප් කමිටුව සහ එහි ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳව අද පාර්ලිමේන්තුවේදී පැහැදිලි කළා. අපි මේ කාරක සභාව විශේෂ කාර්යභාරයන් ගණනාවක් ඔහුගේ කාලය තුළ සිද්ධ කරලා තියෙනවා. ඒ කාර්යයන් ඒ ආකාරයටම දිගටම පවත්වාගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඔහුගේ සැසිවාරය අවසන් කරන වෙලාවේදී අපට කැඳවලා සාකච්ඡා කරන්න බැරි වෙච්ච ආයතන කිහිපයක් තිබුණා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය, විදේශ සේවා නියුක්ති කාර්යාංශය, උතුරයි මණ්ඩලය කියන ආයතන. ඒ ආයතන කැඳවන්න කාරක සභාව යෝජනා කරගත්තා. කඩිනමින්ම ඒ වගේම මේ වෙනකොට විශාල වශයෙන් සාකච්ඡාවට ලක් වෙලා තියෙන ප්‍රධාන ආයතන දෙකක් තමයි ශ්‍රී ලංකා මහ බැංකුව සම්බන්ධ ව්‍යවහාරික විකරණ වාර්තා පිළිබඳ සාකච්ඡාව සහ ශ්‍රී ලංකා ගුවන් සමාගමේ යාබස් මිලදී ගැනීම පිළිබඳව ගනුදෙනුවේ සිද්ධ වෙච්ච වෙනත් රටක මතුවෙච්ච ඒ නඩු දීර්ඝ සම්බන්ධ ප්‍රශ්නය ඒක කාරක සභාවේ අවධානයට ලක් කළා. මෙම කාරණා දෙක පිළිබඳව ඊට කලින් කෝප් කමිටුව විශේෂ වාර්තාවක් සකස් කරලා තියෙනවා. දැනුම්ක සම්බන්ධ වාර්තාව කෝප් කමිටුව සාකච්ඡාවට ලක් කිරීම ටිකක්. ඒ වගේම ශ්‍රී ලංකා ගුවන් සමාගමේ ගුවන් යානා මිලදී ගැනීම සහ එම කිවිසුම් අවසන් කිරීම පිළිබඳව විගණ කාර්යපතිවරයා විසින් විශේෂ වාර්තා දෙකක් සකස් කරලා තියෙනවා. ඒ වාර්තා දෙකම පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරලා තියෙන වාර්තා. කාලීන වැදගත්කම සලකලා ශ්‍රී ලංකා ගුවන් සමාගමත් ඒ වගේම මහ බැංකුවේ ව්‍යවහාරික විකරණ වාර්තා පිළිබඳවත් සාකච්ඡා කරන්න තීරණය කළා. ගියපාර අපි විපක්ෂයේ ඉන්නකොට කෝප කමිටුවේ සභාපතිත්වයේ දැරුවේ රජයේ ඇමතිවරු. පැහැදිලිවම මම ඉතාමත් වායිකින් කියන්නේ කෝපා කමිටුවේදී අපිට හැකියුනේ නැහැ මහ බැංකුව අනුමවසයෙන් කමිටුව කැඳවන්න. මොකද සභාපති ඒක නවත්වා.
එතකොට මේකේ වැදගත්කම මම හිතන්නේ මහ ජනතාවට තේරුම් කරලා දෙන්න ඕනේ විපක්ෂයේ මන්ත්‍රීවරයා තමයි ශක්තිමත් ප්‍රජාතන්ත්‍රවාදී පාර්ලිමේන්තුවක කෝප සහ කෝප කමිටුවේ සභාපති විය යුත්තේ. එතකොට මේ සුනිල් නැති කර්මාන්තුමාට මේක මේ දෙයකට තියෙන එකට වඩා හරි ඒක හරි. නමුත් ඊළඟ පාර්ලිමේන්තුවේ කොයි විදිය සංවිධානයක් තිබ්බත් මේ මූලික කොමිටු දෙකේ සභාපතිත්වය විපක්ෂයේ මන්ත්‍රීවරයෙක්ට දෙනවා. මොකද මේ රජයේ පටු ගන්නේ හොයන්. කොළඹ අපරාධ කොට්ටාසේ බහරේ ඇති රංජන් රාමනායක මන්ත්‍රීවරයාගේ නිල දුරකථනයේ සිම් කාඩ් පත මුදාහරින ලෙස ඔහුගේ නීතිඥයින් අධිකරණයෙන් කළ ඉල්ලීම අද නුගේගොඩ මහේස්ත්‍රාත්වරයා විසින් ප්‍රතික්ෂේප කළා. එම නඩුවට අදාළව රංජන් රාමනායක මන්ත්‍රීවරයා නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවේ පෙනී සිටි අවස්ථාවේදී මේ අතර අධිකරණයෙන් ලබා දුන් නියෝගයකට අනුව රංජන් රාමනායක මන්ත්‍රීවරයා අද රජයේ රසපරීක්ෂකවරයා වෙත ඉදිරිපත් කෙරුණා. අධිකරණ කටයුතු වලට මැදිහත්වීමේ චෝදනාව සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරගත කර සිටින පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා පසුගිය 29 වනදා නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළ අවස්ථාවේ හඬ පරීක්ෂණයක් සඳහා රස පරීක්ෂක වෙත යොමු කිරීමට නියෝග කරනු ලැබුවා. ඒ අනුව රංජන් රාමනායක මහතා අද පෙරවරු 10:30ට පමණ රජයේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුව වෙත රැගෙන ආවා. උඩුකාරයන්ගේ නාලිකාව තමයි සේරම කරන්නේ. මම ජනතාවට කියනවා ගරුතරමා සංග්‍රහණයට කුඩු වලට විරුද්ධව කුඩු නාලිකාට විරුද්ධව අපි එක්ක වෙමු. ඔබතුමාට කතා කරපු සීජේ කවුද? කැන්සර් ගත්ත ඔබතුමාට කතා කරපු සීජේ කවුද? මම කවදාවත් මගේ ඔත්තු කරුවංග පාවා දෙන්නේ නැහැ. මම මේ සේරම කලේ හොරු අල්ලන්න. කැන්සර් එකේ තියෙන කායිකාගේ කැන්සර් එකේ සංවාද හතක් තියෙනවා. ජනාධිපතිවරු දෙන්නෙක්ගේ හඳපර තියෙනවා. කැබිනට් ඇමතිවරුන්ගේ තියෙනවා. කැබිනට් ඇමතිවරුන්ගේ නෝනාගේ හඳපටයක් තියෙනවා. මම මේ සේරම කලේ ජනතාව වෙනුවෙන් හොරකම් කළා නෙමෙයි. මම හොරකම් කළා නෑ. මම හොරු අල්ලන්න ගිහිල්ලයි කොහෙන්ද යන්නේ කියලා යන්නේ. අර වෙන රටක නම් මල්ලි මෙහෙම හොරු අල්ලන්න උත්සාහ කරා නම් මල් මාල දාලා පිළිගන්නේ. අපේ මන්තු දාලා පිළිගන්නේ. ඔබතුමාට මොකක් හරි වැරදක වැරදුනානේ. ඔය අතර දිලා නෑ. මම කෙලින් වැඩ කළා තියෙනවා. මං කරපු එක හොරකම පුළුවන් නම් කියන්නේ. මම හොරු අල්ලන්න ගිහිල්ලයි මෙහෙම වුනේ. මම හැමදාම ජයව. දැන් අර ජනාධිපතිලත් එක්ක ඔබතුමා කතා කරගොඩ කියනවා. දැන් ඒ සේරවන්නම කියලා දෙන්නේ හොරු ඇතුළට දාමු කියලා. කොරෙක්ව නිදහස් කරන්න කියලා කවදාවත් කියලා නෑ. දහවල් 11:55 වනතුරු එහි රැඳී සිටි රංජන් රාමනායක මන්ත්‍රීවරයා පසුව බන්ධනාගාර නිලධාරීන් විසින් නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණයේ හමුවට ඉදිරිපත් කළා. CCTV කැමරා වලින් රෙකෝඩින් වලින් එයිද මං ජනතාවට කියලා රෙකෝඩින් දාගන්න CCTV වලට අනුගත වෙන්නේ. එතකොට මේ හොරු වල්ලන්න පුළුවන් ගොඩක්. සිදුකරන ලද පරීක්ෂණවල ප්‍රගතිය පිළිබඳ කොළඹ අපරාධ කොට්ටාෂය අධිකරණයට කරුණු වාර්තා කළ අතර එහිදීම නිලධාරීන් පැවසුවේ සිදියට අදාළව පුද්ගලින් 5 දිනකගෙන් ප්‍රකාශ සටහන් කරගෙන ඇති බවයි. සැකකරුගේ නිවසේ තිබී අත්අඩංගුවටගත් ගිනිඅවිය සහ උණ්ඩ සම්බන්ධයෙන් රජයේ රස පරීක්ෂකවරයාගේ වාර්තාවද කොළඹ අපරාධ කොට්ටාෂය වෙත ලැබී ඇති බව එම නිලධාරීන් ප්‍රකාශ කළා. එම වාර්තාවට අදාළව ගිනිඅවිය සක්‍රියව භාවිතා කර ඇති බවද ඉන් වෙඩි බෙහෙත් සුවඳ වහනය වන බවද රස පරීක්ෂකවරයාට නිරීක්ෂණය වී ඇති බවයි කොළඹ අපරාධ කොට්ටාෂයේ අධිකරණ රංජන් රාමනායක මන්ත්‍රීවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා එහිදී අධිකරණයේ හමුවේ කරුණ දක්වමින් පැවසුවේ කොළඹ අපරාධ කොට්ටාෂයේ බහරේ ඇති සිය සේවාදායකයාගේ නිල ජංගම දුරකථනය සහ සිම් කාඩ් පත මුදාහරින ලෙස නියෝගයක් නිකුත් කරන ලෙසයි. කොළඹ අපරාධ කොට්ටාෂයේ එහිදී අධිකරණයට දන්වා සිටියේ රංජන් රාමනායක මහතා දුරකථන සංවාද පටිගත කර ඇත්තේ එම දුරකථනය හරහා වන බැවින් විමර්ශන අවසන් වන තෙක් ඒ මුදාහැරීමට හැකියාවක් නොමැති බවයි. ඒ අනුව නුගේගොඩ මහේස්ත්‍රාත් AMK වසන්ත කුමාර මහතා විත්තීය පාර්ශවයෙන් කළ එම ඉල්ලීම ප්‍රතික්ෂේප කරනු ලැබුවා. එහිදී රංජන් රාමනායක මන්ත්‍රීවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා යළි අධිකරණයෙන් ඉල්ලා සිටියේ තම සේවාදායකයා මහජන නියෝජිතයෙකු වන බැවින් සියලු දුරකථන දත්තයන් සහ සම්බන්ධතා එම දුරකථනයේ සිම්පතෙහි අඩංගු වන බැවින් එම සිම්පත් අංකයට සමාන සිම්පතක් ලබා ගැනීමට ඉඩ ලබා දෙන ලෙසයි. කොළඹ අපරාධ කොට්ටාෂයේදී අධිකරණයට දන්වා සිටියේ මෙම සියලු කරුණු සම්බන්ධයෙන් නීතිපතිවරයා දැනුවත් කර උපදෙස් ලබාගෙන ඉදිරි නඩුවාරයේදී අධිකරණයේ වෙතේ සඳහා කරුණු දැක්වීමට සූදානම් බවයි. ඒ අනුව ඉදිරිපත් වූ කරුණු සැලකා බැලීමෙන් අනතුරුව නුගේගොඩ මහේස්ත්‍රාත් AMK වසන්ත කුමාර මහතා කොළඹ අපරාධ කොට්ටාෂයට නියෝග කළේ නීතිපති උපදෙස් ලබාගෙන සියලු කරුණු අධිකරණයේ වෙත දැනුම් දෙන ලෙසයි. ඉන් අනතුරුව අධිකරණයෙන් පිටතට පැමිණි පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා බන්ධනාගාර නිලධාරීන් විසින් යළි බන්ධනාගාරයේ වෙත රැගෙන යනු ලැබුවා. මේ අතර රංජන් රාමනායක මහතා පාර්ලිමේන්තුවට බහර දී ඇති හනපට සම්බන්ධයෙන් කතානායකවරයාගේ ප්‍රධානත්වයෙන් අද පැවති පක්ෂ නායක
සැලස්වීමේදී සාකච්ඡා කර තිබෙනවා. ඒ අදාළ හනපට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ලබා දෙනවාද නැද්ද යන පිළිබඳ තීරණයක් ගැනීම සඳහායි. අප පාර්ලිමේන්තු වාර්තාකරු පැවසුවේ එහිදී අදාළ හනපටයන් තුළ ඇති ජාතික ආරක්ෂාවට තර්ජනයක් හා අසභ්‍ය හනපට ඉවත් කර ඒ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ලබා දීමට තීරණය කර ඇති බවයි. තම උපදෙස් පරිදි මහාධිකරණ විනිසුරු ගිහන් පිළපිටියට අදාළ අධිකරණ ක්‍රියාවලිය සිදු නොවීම සම්බන්ධයෙන් කරුණු දක්වන ලෙස නීතිපතිවරයා වැඩපළන පොලිස්පති සිරි වික්‍රමරත්න මහතා වෙත නියෝග කර තිබෙනවා. නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරී රජයේ අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනෙවිය සඳහන් කළේ ලබන සඳුදාට පෙර මෙලෙස කරුණු දක්වන ලෙස නීතිපතිවරයා දැනුම් දී ඇති බවයි. වැඩතහනමකට ලක්ව සිටින මහාධිකරණ විනිසුරු ගිහාන් අරුණ බණ්ඩාර පිළපිටිය මහතා අත්අඩංගුවට ගැනීමට අධිකරණයෙන් වරෙන්තුවක් ලබා ගන්නා ලෙස නීතිපති දප්පුලද ලිවේරා මහතා කොළඹ අපරාධ කොට්ටාශයට උපදෙස් ලබා දුන්නේ පසුගිය මස 23 වනදායි. ඒ මහාධිකරණ විනිසුරු ගිහාන් පිළපිටිය මහතා රංජන් රාමනායක මහතා සමග අධිකරණ කටයුතු සම්බන්ධයෙන් දුරකථන සංවාදයක නිරත වීමේ සිද්ධියකට අදාළවයි. කෙසේ වෙතත් ගිහන් පිළිපිටිය මහතා අත්අඩංගුවට ගැනීමට නීතිපතිවරයා දුන් උපදෙස් ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් අධ්‍යයනය කිරීමට වැඩබලන පොලිස්පතිවරයා විසින් 5 දිනකගෙන් සමන්විත විශේෂිත කමිටුවක් පත් කළේ මේ අතරතුරයි. අදාළ උපදෙස් ලබා දීම සම්බන්ධයෙන් නීතිපතිවරයාටද විවිධ පාර්ශ්වයන්ගෙන් චෝදනා එල්ල වුණේ නීතිපතිවරයා විත්තිකරු වෙනුවට පැමිණිල්ලට එරෙහිව ක්‍රියාමාර්ග ගැනීමට යන බවට චෝදනා කරමින්. කෙසේ වෙතත් අද පසුරුවේ නීතිපතිවරයා ලිපියක් ලියුම් කරමින් වැඩබලන පොලිස්පතිවරයාට දැන්වූයේ තම උපදෙස් පරිදි මහාධිකරණ විනිසුරු ගිහන් පෙළපිටියට අදාළ අධිකරණ ක්‍රියාවලිය සිදු නොවීම සම්බන්ධයෙන් කරුණු දක්වන ලෙසයි. නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරී රජයේ අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනෙවිය වැඩිදුරටත් සඳහන් කළේ ලබන සඳුදාට පෙර මෙලෙස කරුණු දක්වන ලෙස වැඩබලන පොලිස්පතිවරයාට නීතිපතිවරයා යොමු කළ ලිපියේ සඳහන් බවයි. එම ලිපියේ වැඩිදුරටත් දැක්වුණේ නීතිපතිවරයා ලබා දෙන උපදෙස් ක්‍රියාත්මක කිරීමට පොලිස්පතිවරයා ක්‍රියා නොකිරීම ව්‍යවස්ථාවද උල්ලංඝනය කිරීමක් බවයි. දැනට සේවය අත්තිතුවා ඇති වෛද්‍ය මොහමඩ් ෂාෆී සිහප්දීන්ගේ නිවසේ සවිකර තිබූ ආරක්ෂිත කැමරාවේ පටිගත වූ දර්ශන මකාදමා ඇති බැවින් ඒවා යළි ලබා ගැනීම සඳහා රස පරීක්ෂකවරයාගෙන් වාර්තාවක් කැඳවන ලෙස කුරුණෑගල මහේස්ත්‍රාත් සම්පත් හේවාවසම් මහතා අද නියෝග කළා. මේ අතර අද්මිරාල් වසන්ත කරන්නාගොඩ මහතාට තුන්වන වරටත් යළි අධිකරණයේ හමුවේ පෙනී සිටීමට අද සිතාසිනිකුත් කෙරුණා. 2008 සහ 2009 වසරවල තරුණයින් 11 දෙනෙකු පැහැරගෙන ගොස් අතුරුදන් කිරීමේ චෝදනාවට අදාළව අද කොළඹ ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුල්ලක් හමුවේ මෙම නඩුව කැඳවනු ලැබුවා. නඩුව කැඳවූ අවස්ථාවේදී දෙවන දිනටත් වසන්ත කරන්නාගොඩ මහතා අධිකරණයේ පෙනී සිටියේ නැහැ. මේ පිළිබඳව අධිකරණයේ හමුවේ කරුණු දැක්වූ නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් සරත් ජයමාන්න මහතා විත්තිකාර කරන්නාගොඩ මහතා පදිංචිව සිටින බැද්දගාන ප්‍රදේශයේ පිහිටි නිවසකට වැලිකඩ පොලිසිය මගින් සිතාසි බහර දීමට ගොස් තිබුණත් එයෝ නොසිටි බව දන්වා සිටියා. ඒ සම්බන්ධයෙන් ලිකඩ පොලිසිය ස්ථානාධිපතිවරයාද අධිකරණයේ හමුවේ කරුණු දක්වා ඇති බවයි අප අධිකරණ වාර්තාකරු පැවසුවේ. විනිසුරු මතු කළ ප්‍රශ්නයකට පිළිතුරු දුන් වෙලිකඩ පොලිසිය ස්ථානාධිපතිවරයා කරණාගුණ මහතාගේ නිවස වසා තිබුණද ඔහු තවමත් එහි පදිංචිව සිටින බව කියා සිටියා. තවදුරටත් කරුණු දැක්වූ රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල් සරත් ජයමාන්න මහතා විත්තිකාර කරණාගුණ මහතා පදිංචිව සිටින තවත් නිවසක් කිරුළපරම් ප්‍රදේශයේ තිබෙන බවත් ඊට රහස් පොලිසිය නිලධාරීන් ඊයේ දින ගොස් සිතාසි බහර දීමට උත්සාහ කළත් ඔහු නොසිටි බව ප්‍රකාශ කළා. වසන්ත කරණාගුණ යනු ශ්‍රී ලංකා නාවික හමුදාවට සිටින එකම අද්මිරාල්වරයා බව සඳහන් කළ අතිරේක සොලිසිටර් ජෙනරාල්වරයා ඔහු ප්‍රසිද්ධ රාජ්‍ය උත්සවවලට පවා පෙනී සිටින බවද අධිකරණයේ හමුවේ දන්වා සිටියා. එසේ තිබියදී රාජ්‍ය යාන්ත්‍රණයේ කොටසක් වන රහස් පොලිසියට වසන්ත කරන්නාගොඩ මහතා සොයා ගැනීමට නොහැකි වීම පිළිබඳ කනගාටු වන බව දන්වා සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල්වරයා කරන්නාගොඩ මහතාට ආරක්ෂාව සැපයීම තවදුරටත් නාවික හමුදාව විසින් සිදු කරන බවයි දන්වා සිටියේ. මේ හේතුවෙන් ඔහු අධිකරණයේ පෙනී සිටින ලෙස දන්වා නාවික හමුදාපතිවරයා සහ වැඩබලන පොලිස් පතිවරයා මාර්ගයෙන් යලි සිතාසිනිකුත් කරන ලෙසද සරත් ජයමාන්න මහතා අධිකරණයෙන් ඉල්ලා සිටියා. එම ඉල්ලීම පිළිගත් ත්‍රිපුත්කල විනිසුරු මඬුල්ල විත්තිකාර වසන්ත කරන්නාගොඩ මහතාට මීළඟ නඩුව කැඳවන දින අධිකරණයේ හමුවේ පෙනී සිටින ලෙස දන්වා නාවික හමුදාපතිවරයා සහ වැඩබලන පොලිස්පතිවරයා මාර්ගයෙන් යලි සිතාසිනිකුත් කිරීමට නියෝග කළා. මේ අතර දැනට සේවය අත්හිටුවා ඇති කුරුණෑගල ශික්ෂණ රෝහලේ වෛද්‍ය මොහමඩ් සාෆි ශිහබ්දීන්ගේ නිවසේ සවිකර තිබූ ආරක්ෂිත කැමරාවේ පටිගත වූ දර්ශන මකාදමා ඇති බැවින් ඒවා යළි ලබා ගැනීම සඳහා රජයේ රස පරීක්ෂකවරයාගෙන් වාර්තාවක් කැඳවන ලෙස කුරුණෑගල මහේස්ත්‍රාත් සම්පත් හේවාවසම් මහතා අද නියෝග කළා. ඒ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මෝසමක් ඉදිරිපත් කරමින් මේ සම්බන්ධයෙන් අධිකරණයට කරුණු ඉදිරිපත් කළ අවස්ථාවේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහරේ තිබූ මෙම CCTV දර්ශන අඩංගු දත්ත රඳවණය අධිකරණයේ අවසරයකින් තොරව විත්තිකාර
පාර්ශවය අතට පත් කර තිබුණා. ඒ සම්බන්ධයෙන් ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ අධිකරණය පසුගිය ජනවාරි 16 වනදා නියෝග කළේ එම දත්ත රඳවණය ජනවාරි 20 වනදාට පෙර යළි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දෙන ලෙසයි. ඒ අනුව සැකකාර සාෆි ශිහබ්දීන් මෙම CCTV දත්ත රඳවණය යළි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දී ඇතත් එහි දර්ශන කිසිවක් නොතිබූ බවයි අධිකරණයේදී අනාවරණය වුණේ. මේ DVDR යන්ත්‍රය තුළ කුමන ආකාරයේ තොරතුරු ගබඩා වෙලා තිබුණාද කියන කාරණේ අපරාධවල සම්බන්ධ අපි දන්නේ නැහැ. ඒ නිසා අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ගරු අධිකරණ ඉල්ලීමක් කරා මේ DVDR යන්ත්‍රය රස පරීක්ෂකවරයා වෙත යවා නැවත එහි ගබඩා වී තිබෙන තොරතුරු අනාවරණය කර ගැනීමට හැකියාවක් තිබේද කියලා සලකා බැලීම සඳහා. ඒ වගේම අද නඩුව කැඳවුණු අවස්ථාවේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් තවත් ඉල්ලීමක් කරා. ඒ තමයි අවසර නැතුව කරන ලද LRT සැත්කමක් සම්බන්ධයෙන් පැමිණිලි කරන ලද මවකගේ වාර්තාවක් වෛද්‍ය වාර්තාවක් කැඳවීමට කුලියපිටිය රෝහලට රැගෙන යාමට අධිකරණ නියෝගilla සිටියා. ඒ නියෝගය සඳහා ගරු මහේස්ත්‍රාත්තුමා අධිකරණයේදී අවසර ලබා දුන්නා. වෛද්‍ය සාභි විසින් කරන ලද සිසේරියන් සැත්කමක් අතරතුරදී සිදු කැපුමකදී දරුවෙක් මිය ගිහින් තියෙනවා. ඒ දරුවාගේ දේහය ගොඩගෙන අදාළ පරීක්ෂණ කටයුතු කරන්න කියලා අපි දැන් සෑහෙන කාලෙක ඉඳන් ඉල්ලුවත් ඒ කිසිවක් සිද්ධ වෙලා නැහැ. ඒ අනුව අද අපි ඒ සම්බන්ධිනු ඉල්ලීමක් කරා. ඒ අවස්ථාවේදී එකී නඩු කටයුතු වෙනත් නඩු කරයක් කරහා ගරු අධිකරණයට ඉදිරි මහමැතිවරණයට තමන් තරඟ බදින්නේ පොහොට්ටුව ලාංඡනයෙන් බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ දේශපාලනඥයින් පවසනවා. කෙසේ වෙතත් එය එසේ නම් තමන්ටද එම ලාංඡනයෙන් තරඟ බැඳීමේ අකමැත්තක් නොමැති බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සඳහන් කළා. දේශපාලනය කරන සියලු දෙනාම දන්නවා පැහැදිලිව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දායකත්වය ජනාධිපතිවරණයේදී ලැබුණා. ඒ ලැබීමත් එක්ක තමයි ඒ සාර්ථක ප්‍රතිඵලයට යන්න පුළුවන් වුණේ කියලා. ඒ නිසා අපේ බලාපොරොත්තුව තියෙන්නේ ජනාධිපතිවරණයේ විදිහටම මහමැතිවරණයටත් ඒ සන්ධානය ඒ විදිහට මේ පක්ෂ සියල්ලම දැවැන්ත සන්ධානයක් ගොඩනගලා ඒ දැවැන්ත සන්ධානය හරහා අපි 3-2 ආසන්න ප්‍රමාණයකට බහුතර බලයක් සහිත ආණ්ඩුවක් පත් කරගෙන අතිගරු ජනාධිපතිතුමාට ශක්තිය ලබා දීලා ඉදිරියට ගෙන යන්න. අපි මෙතනදී කල්පනා කළා බලන්න නේ වැඩිම മന്ത്രി ප්‍රමාණයක් ගන්න පුළුවන් වන්නේ අපිට අපි එකට ඉල්ලුවද්ද අපි වෙනම ඉල්ලුවද්ද කියලා. මොකද මෙතන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ മന്ത്രിවරුන්ම අපිට කියනවා දැන් ඒක වෙනම ඉල්ලුවත් එහෙම ඒ කට්ටියට ඒ මුස්ලිම් ඡන්ද ටික ගන්න පුළුවන් කියලා දෙමළ ඡන්ද ටික ගන්න පුළුවන් කියලා. ඉතින් මේකේ සත්‍යයක් තිබෙනවා නම් මං හිතන්නේ අපි ඒ වෙනම ඉල්ලුවත් මං හිතන්නේ මේකේ ඊට වඩා වැඩි മന്ത്രി දූර ප්‍රමාණයකට අපිට යන්න පුළුවන් කියලා. කවුරු හරි කල්පනා කරනවා නම් එහෙම සම්දානගත වෙන්නේ නැතුව කටයුතු කරන්න ඒක මං හිතන්නේ ගෝඨාභය රාජපක්ෂ අධිකාරු ජනාධිපතිතුමාට රට ගොඩනගන්න දරන උත්සාහයට යම් කුමන්ත්‍රණකාරී වැඩපිළිවෙලක් කියන එක අපි බොහොම පැහැදිලිව කියනවා. පරාජයේ අවජාතකයෝ අපි වෙනකොට ජයග්‍රහණයේ සහජාතකයෝ ඒ අයයි කියලා උදම්මනන්නට ආසන වලට ගිහිල්ලා කතා කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඉදිරි මැතිවරණය අනිවාර්යයෙන්ම පොහොට්ටුව ලකුණෙන් තමයි අපි පාර්ලිමේන්තු මැතිවරණය ඉදිරියට ගේන්නේ. විශේෂයෙන්ම අත ලකුණෙන් ඡන්දිල්ලන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ නිසා අපිට පොහොට්ටුව ලාංඡනයේද පුටුව ලාංඡනයේද කියන එක ප්‍රශ්නයක් කරගන්නෙත් නැහැ අපි. අපිට පොහොට්ටුව ලාංඡනයෙන්ම මේ මැතිවරණය ඉදිරිපත් වෙන්න අපිට ප්‍රශ්නයක් නැහැ. ඒකට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විරෝධතාවයක් කොයි වෙලාවකවත් ප්‍රකාශ කරන්නේ නැහැ. සමහර පක්ෂ සමනායකකම් ඉල්ලන්න සූදානම් කරලා තියෙනවා. මේ සමනායකකම් දෙන්න පුළුවන් කමක් නැහැ. මේ සභාපති ධූරයත් සන්ධානයේ මහලේකම් ධූරයත් දෙකම පොජන පෙරමුණට ලබා දෙන්න එකඟ වෙලා තියෙනවා. මම අභියෝග කරනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්න මන්ත්‍රීවරුන්ට මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ පින්තූරේ ගහලා මැතිවරණයකට යන්න පුළුවන්. ඒ ගිවිසුම් ප්‍රකාරව ඉදිරියට යන එක අනාගතයට හොඳයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ලිඛිතව මේ වෙන කොට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට දැනුම් දෙන්න තීරණය කරා. ඒ සාකච්ඡා ආරම්භ කරලා ඉතා කඩිනමින් මේ සන්ධානය ගොඩනගෙන නෛතික කටයුතු ටික අවසන් කරමු කියලා මම හිතන්නේ ඒවට ඉඩකඩ ඉදිරියේදී සකස් වෙනවා.